අසනේ ඉන්නවා නේද? ඔව් ඔව් ඉන්නවා අංකල්. මං ආවේ යාව එක්කගෙන යන්න. අංකල් මේ අසනේ මේ ඇයි? මොකද ප්‍රශ්නේ? අංකල් අසනේ ඉන්නේ ටිකක් හිතේ අමාරුවෙන්. ටිකක් නේ. අපි ඉන්නේ ලොකු හිතේ අමාරුවක. අපේ ප්‍රශ්න එයාට ඉන්න කියන්නකෝ. රටේම දරුවන් Tamanගේ වගේ සැලකෙන මැලිබන් නිර්මාතෘතුමාගේ පොරොන්දුව ඉදිරියටත් එහෙමමයි. හරි අංකල්, අංකල් ඇවිල්ලා වාඩි වෙන්න මම එන්න කියන්නම්. හරි හරි හරි. අසෙනී! අසෙනී! තාත්තා? ආ. මේ ඉන්නේ. මොකද මෙහෙට වෙලා කරන්නේ? ඇයි තාත්තේ? මොකද මේ ගෙදරින් ඇවිල්ලා මෙහෙට වෙලා කරන්නේ? ආ. මම භාවනා පන්තියකට යනවා. මොකක්? භාවනා පන්තිය. ඔව් අංකල්, මම තමයි ආව එක්කන් ගියේ. හිතට හොඳයිනේ තාත්තේ, එකයි. දැන් වෙඩින් එකට යන්නේ නැද්ද? කාගෙද? ඔයාගේ? කාගෙද කියලා අහන්නේ? එයා. අපි යන් තාත්තේ ගෙදර. අසෙනි, ඔයා ඇත්තටම යනවද? ඔව්. ඔයාට ෂුවර්ද? මම ඔයාට කෝල් එකක් දෙන්නම්කෝ. ඔයාට පුළුවන් මගේ බෑග් එක ගෙනත් දෙන්න. හරි, මං ගෙනත් දෙන්නම්. ඕනි. මට කෝල් එකක් දෙන්න. පරිස්සමෙන් යන්න. පරිස්සමෙන් යන්න අංක. ඕකේ. තෑන්ක් යූ.